දවල් දවසම වැඩ කරලා මහන්සි. අනේ ටිකක් නිදා ගන්න හැදුවේ. කැමති නම් චැට් කරමු. මට මැසේජ් එකක් දාන්න. අද නම් රෙදි ටික සේරම හේදුවා. අනේ හරිම මහන්සි. බයෝ එකේ ලින්ක් එකෙන් එන්න මට මැසේජ් එකක් දාන්න. යාළුවෝ මකන්න පුළුවන් අයියෙක් නැද්ද? සීමාවක් නැතිව ඕනි දෙයක් කරමු. මට මැසේජ් එකක් දාන්නකෝ. මගේ WhatsApp එක පළවෙනි කොමෙන්ට් එකේ දාන්නම්. මහත්තයා රට ගියානේ. වෙන කෙනෙක් සෙට් වුණා. එයා නම් නියමයි. හොඳට කරනවා. අපේ සම්පූර්ණ වීඩියෝ එක පළවෙනි එක කොමෙන්ට් එකේ ඇති. ගිහින් බලන්න. කකුල් දෙක හොඳටම රිදෙනවා. මසාජ් එකක් දාගන්න කවුරුත් නැද්ද? මැසේජ් එකක් දාන්නකෝ. මම සේපාලිකා, හස්බන්ඩ් ගොවිතැන් කරන්නේ. කුඹුරු නැති කාලෙට එයා නුවර යනවා එහෙ වැඩ බලන්න. මේ ටිකේ තනියම ඉන්නේ ඒක නිසා. What? Oh my God! ආදරේ කියන්නේ මොකද්ද කියලා මට තේරුම් කරලා දෙන්න පුළුවන් කෙනෙක් නැද්ද? රට යන්න කලින් මල්ලි බබාට එපා කියද්දිම බෙල්ලට කරපු වැඩේ බලන්නකෝ. පහලින් මාව ෆලෝ කරන්නකෝ කැමති නම් ෆලෝ කරලා නම්බරේ කමෙන්ට් දාන්නකෝ. මුහුදේ නැව් ගියාට පාරවල් හිටින්නේ නෑනේ. හෙල්මට් දාලා මාව පදින්න පුළුවන් හොඳ කපිතාන් කෙනෙක් ෆලෝ කරලා කොමෙන්ට් කරන්න. නම්බර් එක දෙන්නම්. Okay. අන්ත කෙනෙක් හොයනවා. අසාර්ථක විවාහයකින් අවුරුදු 3කට පස්සේ නීතියෙන් වෙන් වෙලා ඉන්නේ. මම ටිකක් නරකයි, වැඩිය ලස්සන නං නෑ. කැමති නම් එන්න මම ඔන්ලයින් ඉන්නේ. Oh my God! දුර ඉඳන් ආදරේ කරන්න කෙනෙක් ඉන්නවා නම් කියන්න. අවංක කෙනෙක් නම් නම්බර් එක දෙන්නම් මට මැසේජ් එකක් දාන්න. ඔයාලා මාව බල බල කරාට කමක් නෑ. හැබැයි අල්ලේ රේඛා මකා ගන්න එපා. හරිද? මමත් අද මුකුත් කරේ නෑ. එනවද මාත් එක්ක බලන්න? මට අවංකව ආදරය කරන්න කැමති කෙනෙක් නැද්ද? මොකද රැවටිලා ඇති වෙලා තියෙන්නේ. මගේ ගෙදර නැවතිලා වැඩ කරන්න හොඳ කෙනෙක් හොයනවා. අංකල් කෙනෙක් තමා බලන්නේ. හොඳට වැඩ පුළුවන් වෙන්න ඕන. මම හැමදේම දෙනව නෑ. මගේ මහත්තයා කොරියාවේ වැඩ කරන්නේ. මහත්තයා එනකන් ගෙදරයි මාවයි මුර කරන්න කෙනෙක් හොයනවා. ගෙවල් මුර කරලා හොඳ පළපුරුද්දක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. මුදලාලි වැස්ලින් එකක් දෙන්නකෝ. වැස්ලින් නම් ඉවරයි. බේබි ක්‍රීම් එකක් දෙන්නද? ඔහෙම ගා ගන්නවද? නියම බප එකයි ඩිකියයි නේද බං? පදින්න නියම වාහනයක් අසාවෙන් බෑ. What? Oh my God! අද නම් හරිම මහන්සි දවසක්. මේ සාරිය ගලවලා නා ගන්න ඕන ඉක්මනට. කොන්ද රිදෙනවා නේ. බාම් ටිකක් ගා ගන්නවත් කෙනෙක් නෑනේ. ගාන ගමන් අරින්නකෝ මට මැසේජ් එකක් දාන්නකෝ. නංගි නම් හරිම දඟයි. හොඳට හදාගන්න ඕයිනි. නැද්ද සැර කෙනෙක්? එනවා නම් මැසේජ් එකක් දාන්නකෝ.